ආයුබෝවන් අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරෙන් පිළිගන්නවා. අපේ අම්මා channel එකේ අලුත්ම වටිනා වීඩියෝ නරඹන්න subscribe button එක press කරලා ඊළඟ තියෙන පුංචි bell එකත් press කරන්න. මම මීට කලින් කැරමල් පුඩිමක් හැදුවා ටින් කිරි වලින්. ඒකම තමයි පොඩි වෙනසයි තියෙන්නේ. ටින් කිරි වෙනුවට පිටි කිරි දානවා. මීට කලින් කැරමල් පුඩිම මගෙන් හදන්න ඉගෙන ගත්තු අයට මේකේ තරම් දෙයක් නෙවෙයි. අලුත් දෙයකට තියෙන්නේ කිරිපිටි ටික දී කරගන්න එක විතරයි. අපිට මේකට ඕන වෙනවා Taman කැමති කිරිපිටි වර්ගයක් measuring cup එකක්. පුඩිමට සීනි කෝප භාගයයි වතුර measuring cup එකක් ඕනේ පිටි ටික දිය කරගන්න. එක බිත්තරයක් ග්‍රෑම් 50යි. එතකොට ග්‍රෑම් 200යි. බිත්තර ග්‍රෑම් 50ට වැඩි බර නම් බිත්තර 3ක් ගන්න. කුරුඳු පුංචි කෑල්ලක් කුඩු කරලා තියෙනවා සිනමන් පවුඩර්. මේ තියෙන සාදිකා ගෙඩියෙන් පොඩි කෑල්ලක් විතර අපි දලා ගන්නවා. ඊළඟට කරදමුංගු කරාබු නැටි. බලන්න කිරිපිටි සීනි බිත්තර මේ දේවල් දාන නිසා මම මේ කුළුබඩු අනිවාර්යෙන්ම එකතු කරගන්නවා. මේ කුළුබඩු වලින් අපේ රුධිරයේ සීනි ප්‍රමාණය, කොලෙස්ටරෝල් ප්‍රමාණය පාලනය කරනවා. මේ තියෙන්නේ කැරමල් එකට ඕනි කරන සීනි කෝප 3 කහලක්. ඊළඟට අපිට වැනිලා තේනි භාගයක් විතර ඕනේ. දැන් මම කරදමුංගුයි කරාබු නැටි දාලා තලා ගන්නවා. ඒකම සාදිකා ගෙඩියෙන් පොඩි කෑල්ලක් තලලා ගන්නවා. මෙන්න මේ තරම් කෑල්ලක්. දැන් මේ කුළුබඩු ටික හොඳට කුඩු කරගන්නවා. ඒකට මම සිනමන් පවුඩර් ටික කුරුඳු කුඩු ටිකක් දාලා හොඳට පිටි කරගන්නවා. කුළුබඩු කුඩු ටික මේ විදිහට හලාගෙන පැත්තකින් තියාගන්නවා. අපි පිටින් ගිහිල්ලා මේ වගේ කෑම කනකොට මේ වගේ කුළුබඩු එකතු වෙන්නේ නැහැනේ. එතකොට තමයි අපිට දියවැඩියාව, ප්‍රෙෂර්, කොලෙස්ටරෝල් වගේ බොනෝන රෝග හැදෙන්නේ. දැන් අපේ සීනි කැරමල් එක හදාගන්න අඩිය ගණකම භාජනයක් තියෙනවා නම් වඩාත් හොඳයි. මේ බලන්න මං සීනි ටික දාපු විදිය. සාස්පානේ වටේට දාගන්න නැතුව මැදට මේ විදියට ටික ටික හලා ගන්න ඕනේ. ඊළඟට වතුර මේසෑනි 3ක් විතර සීනි ටික යන්තම් වැහෙන්න විතර දාලා ලිපෝන් කරනවා. ඊළඟට හැන්ද මේ වගේ සාස්පානේ මැදට තියලා කරකවමින් සීනි ටික දිය කරගන්න ඕනේ. සීනි ටික දිය වෙනකන් විතර හැන්ද මැද තියාගෙන හැඳි ගන්න ඕනේ. දැන් හැන්ද අයින් කරනවා. ආයෙ හැන්ද දාන්න එපා. මම ඉස්සෙල්ල කිව්වේ ඔයාට හැන්ද වටේ යවන්න එපා කියලා. හැන්ද වටේ ගිහිල්ලා සාස්පානේම ගෑවුනොත් එම සීනි කැට වටේ හිටලා සීනි සේරම කැටි ගහනවා. දැන් මේ වෙලාවේ ගින්දර අඩුවෙන් තියෙන්න ඕනේ. මේ වෙලාවේ සාස්පාන දෙපැත්තෙන් අල්ලලා කරකවමින් කැරමල් එක හදාගන්න ඕනේ. දැන් බලන්න මේ ක්‍රමයට කැරමල් එක හදන්න කොච්චර ලේසිද කියලා. මේ බලන්න කැරමල් එකේ පාට වෙනස් වෙගෙන එනවා. මේකට කියන්නේ ලයිට් ඇම්බර් කලර්. ඇම්බර් කලර් කියන්නේ කහ පාටයි තැඹිලි පාටයි මිශ්‍ර වෙච්ච පාටක්. දැන් මේ ලයිට් ඇම්බර් කලර් එක ටිකක් ඩාර්ක් වෙගෙන එනකොට මම ලිප් ඔෆ් කරනවා. මේක ඝනකම අඩියේ තියෙන භාජනයක් නිසා භාජනයේ රස්නෙට තව ටිකක් තිබුණොත් එම කැරමල් එක ඩාර්ක් වෙනවා. ගොඩක් ඩාර්ක් වුණොත් කැරමල් එක තිත්ත වෙයි. දැන් ඉක්මනට මේ විදියට කප්ස් වලට දාගන්නවා. දැන් මේ විදියට කරකවලා හැම පැත්තටම වැදුනට පස්සේ කප්ස් ටික නිවෙන්න තියෙනවා. මේ වෙලාවේ ඔයාලට සෙරමික් පුඩින් කප් තියෙනවා නම් ඒ වලට දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මං කලින් කැරමල් පුඩින් එක හදපු විදියට තනි කප් එකක දාලා හදා ගන්නත් පුළුවන්. දැන් මම පිටි ටික දිය කරගන්නයි යන්නේ. යන්තම් රස්නේ වතුර කෝප 3 කාලක් පිටියකට දාලා දිය කරගන්නවා.
මේ වගේ පුංචි විස්ක් එකක් පාවිච්චි කරනවා නම් වඩාත් හොඳින් දිය කරගන්න පුළුවන්. වතුර කෝප්ප දැන් 3 කාලනේ කලින් දැම්මේ. ඉතුරු කාලත් දාගත්තා. දැන් අපි සීනි ග්‍රෑම් 100යි, බිත්තර 4යි, ග්‍රෑම් 200යි. තීනි ටික හොඳටම දිය වෙන්න ඕනේ. දිය වෙනකන් විස්ක් එකකින් මේ වගේ දිය කරනවා. ඒකටම වැනිලයි, මික්ස් ස්පයිස්, කොටාගත්තු කුළුබඩු එකතු කරලා හොඳටම ගා ගන්නවා. මතක ඇතිව ලොකු බිත්තර ගන්නවා නම් බිත්තර 3ක් හොඳටම ඇති. දැන් ඊළඟට කිරි ටික දාගන්නවා. බලන්න අපිට මේක කලවම් කරන්න අවශ්‍ය වෙන්නේ විස්ක් එකක් විතරයි. දැන් අපේ මික්ස්චර් එක මේ විදිහට පෙරා ගන්න ඕනේ. දැන් මම මේ රෙසිපිය හදලා තින්නේ මිලිලීටර් 500ක් එන විදිහටයි. මේ බලන්න මේ කප් 4න් වතුර දැම්මහම මිලිලීටර් 500ක් තියෙනවා. ඒ නිසා ඔයා මගේ රෙසිපියට මේ ටික හදනවා නම් මිලිලීටර් 500ක් කලන භාජනයක් වතුර දාලා මැනගෙන කලින් සූදානම් කරගන්න. මේ බලන්න මෙතන අපේ මිශ්‍රණය මිලිලීටර් 500යි. එහෙම නැත්නම් කෝප්ප 2යි. දැන් මේ පුඩිම හදාගන්න මේ වගේ කෝප්පත් පුළුවන්. මේ වගේ ඒවාත් පුළුවන්. මේ වලට ඉතින් පියනක් නැහැනේ. ඒ නිසා මේ වගේ ෆොයිල් එකකින් වහන්න ඕනේ. දැන් අපේ මිශ්‍රණය මිලිලීටර් 500 කෝප්ප වලට දාගන්නවා. ඒ කියන්නේ කෝප භාගෙ තමයි මේ වලට වැටෙන්නේ. මගේ ළඟ මේ වලට පියන් තියෙන නිසා මම පියනෙන් වහගන්නවා. ඔයාට පියන් නැත්තම් ඇලුමිනියම් ෆොයිල් වලින් වහගන්න. දැන් මේ පෙන්නන්නේ මං කලින් කැරමල් පුඩින් හදපු වීඩියෝ එකේ කොටසක්. දැන් ඔයාලට ස්ටීම් එකක් නැත්තම් මේ වගේ සාස්පානක අඩියට කිචන් ටවල් එකක් දාලා ඊළඟට වතුර දාලා කූලින් රැක් එකක් දාලා ඒක උඩ තියලා ස්ටීම් කරගන්න. හැබැයි මේ වගේ සාස්පානක ස්ටීම් කරනව නම් ගොඩක් වෙලා යනවා. මොකද හුමාලේ පිටට යනවනේ. දැන් මේ ස්ටීම් එකේ හුමාලේ උඩට එනකන් ඉන්න ඕනේ. හුමාලේ නිකන් විතරයි ගින්දර වැඩි කරන්නේ. ඊට පස්සේ ගින්දර අඩු කරනවා. ඔන්න ස්ටීම් එක ආවා. දැන් පරිස්සමට අපේ පුඩින් කප්ස් ටික තියෙනවා. මේ වගේ අඩු ගින්දරේ ස්ටීම් කරන්න ඕනේ. නැත්තම් බිත්තරේ තැම්බෙනවා. මේක තද වෙන පියනක් නිසා හරියටම විනාඩි 15න් අපේ කැරමල් පුඩින් එක ස්ටීම් වුණා. ටූත් පික් එකක් ගහලා බලන්න ඇලෙනවද කියලා. ටූත් පික් එකේ මොකුත් ඇලිලා නැහැ. ඒ කියන්නේ හොඳට ස්ටීම් වෙලා. දැන් ලිප් ඕෆ් කරලා තව විනාඩි 2-3ක් විතර තියෙනවා. දැන් ඉතින් මං විනාඩි 3කට පස්සේ එළියට ගත්තා. එළියට අරගෙන කිචන් ටවල් එකක් උඩ මේ වගේ තියලා පියන පොඩ්ඩක් ඇරලා කිචන් ටවල් එකකින් වහලා හොඳටම නිවෙන්න තියෙනවා. රස්නේ පිටින් ෆ්‍රිජ් එකේ තිබ්බොත් එහෙම අඩියේ තියෙන කැරමල් ටික හයි වෙනවා. ඒ නිසා හොඳටම කූල් වුණාට පස්සේ තියන්න ඕනේ. දැන් මං කලින් දවසේ රෑ ෆ්‍රිජ් එකට දාලා පහුවෙන්ද උදේ අරන් එනවා. ෆ්‍රිජ් එකෙන් ගෙනල්ලා කූල් එක ගියාට පස්සේ රස්නේ වතුර එක විනාඩි 2ක් විතර තියලා අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. මේ විදිහට කළාම කැරමල් එක තව ටිකක් හොඳින් දිය වෙනවා. පස්සේ මේ වගේ වටේට පොඩ්ඩක් පුරුල් කරගෙන අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. ලස්සනයි නේද අපේ කැරමල් පුඩින්? දැන් මේ පුඩින් එක අපි කිරිපිටි වලින් හැදුවේ. කිරිපිටි වලින් මේ කැරමල් පුඩින් එක හැදුවාම ෆ්‍රිජ් එකේ තියලා කනවට වඩා ඒ වෙලාවෙම කන එක තමයි හොඳ. කිරිපිටි වලින් හැදුවම ෆ්‍රිජ් එකේ තියලා ගන්නකොට ටිකක් තද ගතියක් තියෙනවා. මං තව කිරිපිටි පුඩිමක් හැදුවා ඔයාලට පෙන්නන්න. කිරිපිටි පුඩිමේ විශේෂත්වය තමයි හදපු වෙලාවෙම කනව නම් සොෆ්ට් එකට ගන්න පුළුවන්. දැන් මේක හදලා පොඩ්ඩක් නිවෙන්න තියලා උණු වතුර එකේ විනාඩි 2ක් විතර තියලා අනිත් පැත්ත හරවනවා. මේ බලන්න උණු උණුවේ දැම්මම කන්න පුළුවන්. මේ බලන්න කොච්චර සොෆ්ට් එකට තියෙනවද කියලා. කිරිපිටි වලින් හදන කැරමල් පුඩිම ෆ්‍රිජ් එකේ තියලා ගන්නවට වඩා ඒ වෙලාවෙම හදලා කනවා නම් තමයි මට නම් රස. ඔයත් මේ පුඩිම හදලා බලන්නකෝ.
ඔන්න මං ඔයාලට විස්තරාත්මකව කියලා දුන්නනේ. ඒ නිසා වැරදෙන්නේ නැතුව හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ කැරමල් පුඩින් එකක් හදලා අපේ අම්මා ෆෑන් පේජ් එකට ෆොටෝ ෂෙයා කරන්න. මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. බොහොම ස්තුතියි. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව press කරන්න.